කෙහෙලිය රඹු කැල්ලව වහාම නිදහස් කළ යුතුයි කියන තැන ඉඳලා තමයි ගුණේ අයියා අද කතා කරන්නේ. එතකොට අපිට සැක හිතන්නත් වෙනවා මෙහෙම මේ කෙහෙලියව සිරගත කරලා තියෙන කුමන්ත්‍රණයක ප්‍රතිඵලයක් විදියට මේ ෆයිල් ටික හොයාගන්න බැරි වෙන්න කුමන්ත්‍රණයක් විදියට කෙහෙලියව අවධානය වෙනතකට යොමු කරලා ෆයිල් ටික හොයාගන්න එක මගහරින්න වගේද දන්නෙත් නැහැ. මේක පාංගිය ලංකාවේ දේශපාලනේ සෑහෙන හොල්ලපු එකක් නේ. මේ කියන සියලු ප්‍රකාශ අපි ඉල්ලාස් කරගන්නවා. බැලූ බැල්මට මේ වැඩසටහන බලනකොට අපි එතුමා කොච්චර ලස්සනට ඒවා පැහැදිලි කරාද. එතුමා මේ වගේ වංචාවකට සම්බන්ධ නැහැ කියලා. අර තව මිනිහගේ අසනීපයක් අඳුරන්නේ නැති දුකක් කනගාටුවක් තේරෙන්නේ නැති තැනට මේ සමාජය පත් වුණේ කොහොමද? අයිබන් මචං කෙහෙලිය රඹු කැල්ලව සිරගත කරලා පස්සනක් ප්‍රීතියේ මහජනයා පිනා ගිහිල්ලා ඉන්නේ. එතකොට අපි බලමු මුලින්ම මේ කෙහෙලිය රඹු කැල්ල සිරගත කිරීම ගැන ගුණේ අයියත් මොනවා හරි කතා කරේ නැත්තම් ඒක නිකන් ලොකු අඩුපාඩුවක් වෙයි වගේ හිතෙන හින්දා තමයි මාත් මාත්‍රිකාවට ගේමට බැස්සේ අද. මට මුලින්ම හිතෙනවා මේ වැලිකඩ බන්ධනාගාරේ ගහලා තියෙන බොහොම ජනප්‍රිය වාක්‍යයක් ඒ තමයි මේ සිරකරුවෝද මිනිස්සයෝය කියලා. එක්කෝ ඒ වාක්‍ය මකලා හරි එහෙම නැත්නම් ඒ තියෙන එකට යටින් හරි තව අපේ ඉඩ තියෙන තැනක හරි ගහන්න තව අලුත් ටැග් ලයින් දෙකක් ගුණේ අයියා යෝජනා කරනවා බන්ධනාගාර දෙපාර්තමේන්තුවට. අරකේ තියෙන්නේ සිරකරුවෝද මිනිස්සයෝය කියලා. අපිට දැන් ඕනනම් මේ වගේ එකක් ගහන්නත් පුළුවන් කියලා මට හිතෙනවා. අමනුෂ්‍යෝද සිරකරුවෝ විය හැක වගේ එකක්. එහෙම නැත්නම් සිරගත වන සෑම දේශපාලඥයෙක්ම රෝගියෝය වගේ එකක්. ඇයි මචං සිරගත වෙනකොටම කෙලින්ම හිරගෙදරට කලින් ඉස්පිරිතාලෙට යන්නේ. ඒ නිසා සිරගත වන දේශපාලඥයෝ රෝගියෝය වගේ එකක් ගහනවනම් ඒ බැම්මේ ඒකත් හොඳයි. එහෙම නැත්නම් අමනුෂ්‍යෝද සිරගත විය හැක. ඒ අතරතුරේ සිරකරුවෝද මිනිස්සයෝ කියලා තිබ්බට කමක් නැහැ කියලා තමයි ගුණේ අයියට කියන්න තියෙන්නේ. කෙහෙලිය රඹු කැල්ල සම්බන්ධව ගුණේ අයියාගේ අදහස කියන්න තමයි මේ සූදානම. ඊට කලින් මේ සතියේ කෙහෙලිය රඹු කැල්ලගේ නිවුස් එකට ආසන්නව අභිභවා යමින් ආපු තව නිවුස් එකක් තියෙනවා. ඒ තමයි මේ ලංකාවේ පාන් ග්‍රෑම් 450ක් හරියට බරද කියලා බලන්න ඕනේ කියලා පාරිභෝගික අධිකාරිය විසින් හදිසියේ පාරිභෝගික ජනයා පිළිබඳව පන් පහන් සංවේගයක් නිසා හැමතැනම පාන් කිර කිර යනවා මේ අලුත්ම ප්‍රවණතාවය විදිහට ප්‍රවෘත්ති බලනකොට. මම කියන්නේ ලංකාවේ පාන් රාත්තලක් ග්‍රෑම් 450ක් තියෙනවද කියන එක ජාතික ප්‍රශ්නයක් බවට පත්වීම කෙහෙලිය රඹු කැල්ල සිරගත වීමත් එක්කම මේ ඒකේ වෙන සොමියක් තියෙනවා. ඒ තමයි මම කියන්නේ දැන් දැන් අනිවාර්ය කරලා තියෙනවා පාන් විකුණන කඩවල් වල තරාදියක් තියෙන්න ඕනේ කියලා. එතකොට පාන් ගෙඩිය කිරලා බලලා අපි කෙහෙලියේ කතාවට එන්න කලින් මේක කියන්නේ හේතුවක් ඇතුව දැන් පාන් කිරලා බලන්න පුළුවන් පාරිභෝගිකයට ග්‍රෑම් 450 තියෙනවද කියලා. අපි හිතමුකෝ දැන් අපි කඩේකට ගිහිල්ලා පාන් ගෙඩියක් කිරලා බැලුවාම මේ ලංකාවේ ප්‍රතිපත්ති සම්පාදකයෝ කොච්චර අබ්බ ගොබ්බ ගොම් පාට් වැඩද කරන්නේ කියලා. දැන් මම කඩේට යනවා පාන් ගෙඩියක් ගන්න. පාංගිරියේ තියෙන ග්‍රෑම් 420යි. මම එපා කියලා එනවා. ඊළඟ කඩේට යනවා. හරිද? ඒකට ගියාම පාංගිරියේ තියෙන ග්‍රෑම් 400යි. එපා කියලා එනවා. උඹ හිතාම මම පාංගිරියක් හොයන කඩවල් පහකට විතර ගිහින් පාන් අරන් එනකොට යකෝ ගෑණිකින් ගුටි කාලා නෑනෝ රෑට කන්න පාන් අරන් එනකොට රෑ 11 12. ඊට වඩා ප්‍රායෝගික නැද්ද? නිකම් මේ හරි සරල සිංහල ගණිතය මෙලෝ දෙයක් මේ අකුන්න තේරෙන්නද කියලා මම කියන්නේ. එහෙම අනිත් එක තමයි අමු පාන් ගෙඩියක් අරගෙන ওই බේකරි කරන අය දන්නවා පාන් ගෙඩියක් පිරිස්සු හාම එන බර කියන එක ටිකක් ඒක මචං හරි අමාරුයි. හරියටම 450 කියන එකට හදන්න බෑ, වෙනස් වෙනවා. මම හිතන්නේ ඒකටත් පොඩි ගාණක් අතෑරලා තියෙනවා. මේ ඉතින් ඊට වැඩිය ලේසි නේද පාරිභෝගික අධිකාරියට අපි යෝජනාවක් විදිහට කරනවා පාන් ගෙඩියක ග්‍රෑම් එකකට මිලක් තීරණය කරපාලා. පාන් ග්‍රෑම් එකක් මෙච්චරයි, නැත්තම් ග්‍රෑම් 100ක් මෙච්චරයි. හරි, එතකොට පාන් ගෙඩිය කිරුවා. හරි, අපි දුන්නේ උදාහරණයකට ග්‍රෑම් එකක් රුපියල් 5යි කියන. හරි, එහෙනම් පාන් ගෙඩිය තියෙන්නේ ග්‍රෑම් 452යි නම් රුපියල් 5 452කින් වැඩි කරලා හල්ලි බේරන්න නේද තියෙන්නේ. පාන් ගෙඩිය තියෙන්නේ ග්‍රෑම් 420 නම් නේද රුපියල් 5 වැඩි කිරීම 420. මම නිකන් හිතලා කිව්වේ රුපියල් 5 කියන්නේ. ඒ වගේ සරල විසඳුමකට යන්න පුළුවන්. නැත්නම් මේ පාන් කිර කිර පාන් කිරිත් වගේ ගමවට යන්න පුළුවන්ද බා මිනිත්තුන්ට?
මේ බහන්න මිල සම්බන්ධ කාරණාවත් එහෙමනේ දැන් දැන්ට ගිය සතියේ ඉස්සලා සතිය අපි ගෙව්වේ බීලුණුත් එක්ක. බීලුණු මිල තමයි ලංකාවේ ප්‍රධාන ප්‍රශ්නේ. බීලුණු ඉවර වෙනකොටම ආව කැරට්. හරිද? ඉතින් ඒ කැරට් අලිය ගෑව සති දෙකක් විතර. දැන් අලුත් මේක පාන්. ලංකාව බං නිදහස් හම්බෙලා අවුරුදු 75ක් උත් ඉවරයි. අවුරුදු 75ක් වෙලා එක වසරට ළමයි දාගන්න හරියට සාධාරණ ප්‍රතිපත්තියක් හදාගන්න බැරි වෙච්ච රටක් පාන් ගෙඩියක් ගොන් ප්‍රතිපත්තියක් හදාගනීද කොච්චර අබ්බ ගොබ්බ පාලකයෝද ප්‍රතිපත්ති සම්පාදකයෝද මේ රටේ ඉන්නේ කියන එක තව මේක විස්තර කරොත් දැන් පාන් ගත්තාම ලංකාවේ බං පාන් වලට එහෙම නිශ්චිත මිලක් තියනවා කියන එක පාන් කියන්නේ ලංකාවේ දේශපාලනේ සෑහෙන හොල්ලපු එකක් නේ 94 චන්ද්‍රිකා බලයට ආවේ 3.50ට පාන් දෙනවා කියලා හරි 3.50ට පාන් දෙනවා කියලා ඡන්දෙ ගත්ත ජනාධිපතිවරු ඉන්නවා මේ රටේ ඒකත් මතක තියාගන්නilla එතකොට මේ රටේ පුරවැසියෝ ගැනත් අදහසක් අපිට එනවනේ මේ මට කියන්න දෙන්නේ පාන් කියන්නේ එහෙම කන්ට්‍රෝල් කරන්න දැන් එතකොට හරි පාන් ග්‍රෑම් 450යි පාන් ගෙඩියක් 160යි කියමුකෝ හා ඒක එකඟයි කියමුකෝ හැබැයි ওই පාන් ගෙඩියට මචං පොඩි මොඩිෆිකේෂන් කරාම වැලියු ඇඩිෂන් කරාම දැන් සුපර් මාකට් වල තියෙන පාන් 160යි නෙමෙයිනේ නේද ඒකට අර පෙති කපලා පොලිතින් බෑග් එකකට දාලා රුපියල් 400ක් පාන් විකුණනවා ලංකාවේ නේද ග්‍රෑම් 450යි 500 පාන් රුපියල් 400ක් විකුණනවා හරි එතකොට ඒ හින්දා මේ මම කියන්නේ විහිළු සපයන් එපා අනිත් එක බම් බිත්තර ග්‍රෑම් ගානට විකුණන්න පුළුවන් නම් පාන් බැරිද ග්‍රෑම් ගානට විකුණන්න ග්‍රෑම් එකකට හරි ග්‍රෑම් 100කට හරි මිලක් තීරණය කරා නම් හොඳයි කියන එක තමයි අපිට මේ පාන් ගැන කියනකොට කියන්න තියෙන්නේ අනේ මන්ද ඉතින් මේවා කතා කරලා තේරුමකුත් නැහැ රයිට් අපි යමු ප්‍රධාන ප්‍රශ්නෙට කෙහෙලිය රඹුක්වැල්ල සම්බන්ධව සාකච්ඡාවට මම කැමතියි ඒක මෙහෙම කියන්න අපි කෙහෙලිය රඹුක්වැල්ලව වහාම නිදහස් කළ යුතුයි කියන තැන ඉඳලා තමයි ගුණයයි අද කතා කරන්නේ වහාම නිදහස් කළ යුතුයි ඒ අහිංසකයා එහෙම සිරගත කරලා තියෙන එක නොකළ යුතුයි දැන් බල එකපාරට ට්‍රැක පන්න ගන්න එපා මං කියන්නම් ඇයි කෙහෙලියව නිදහස් කරන්න ඕනේ කියලා ප්‍රධාන කරුණු හතරක් පළවෙනි එක තමයි කෙහෙලිය රඹුක්වැල්ල මේ මොහොතේ මේ රටේ පරිසර ඇමති යකෝ රටේ ප්‍රධාන ඇමතිවරයෙක් එහෙම හිරේ තිබ්බහම පරිසර ඇමතිවරයෙක් හිරේ තිබ්බහම පරිසර අමාත්‍යාංශයේ වැඩ ටික කරන්නේ කොහොමද දැන් පරිසර අමාත්‍යාංශයේ නිලධාරීන් බලාගත්තත බලාගෙන කල්පනා කරනවා ඇති අනේ අපේ ඇමතිතුමා නැතුව කොහොමද අපි මේ පරිසරය රැකගන්නේ කියලා උඹලා නිකන් මට නිකන් හිතනවා අනේ මන්ද මට හිතෙන හැටිද කියලා මට නිකන් හිතනවා බම් මේ පාර යනකොට දැන් මේ ගස් වැල් ඇලදොල පවා මලානික වෙලා කියලා පරිසර ඇමතිතුමා නැතුව ඇත්තනේ පරිසරයට උනත් වේදනාවක් ඇතිනේ බං පරිසර ඇමතිතුමා සිරගත කරනවා එනිසා කෙහෙලිය රඹුක්වැල්ලව වහාම නිදහස් කළ යුතු ප්‍රධානම හේතුව තමයි පරිසර ඇමති කෙනෙක් නැතුව මේ රට 15 වෙනිදානේ දැන් ආයි නඩුව කැඳවන්නේ 15 වෙනිදානකම් පරිසර ඇමතිවරයෙක් නැතුව විශේෂයෙන්ම කෙහෙලිය රඹුක්වැල්ල වගේ ප්‍රගතිශීලී දේශමාමක ජාතිමාමක පරිසරයට ආදරය කරන ජනමාධ්‍යම තියලා ඉන්න කාලේ ජනමාධ්‍ය වලට ටෙලිනාට්‍ය වලට සෑහෙන ආදරය කරපු කෙලිය රඹුක්වැල්ල නාට්‍ය වලට කොච්චර ආදරය කරාද කියලා කෙලිය රඹුක්වැල්ල ජනමාධ්‍ය ඇමති කාලේ නාට්‍ය ශාස්ත්‍රයේ හිටපු අය දන්නෝ හරි එතකොට මේ ඒ වගේ පරිසරයට මෙච්චර ඇලුම් කරන ඇමතිවරයෙක් සිරගත වෙලා ඉන්න එක පරිසරයේ පවා හඬා වැටෙන ඇලදොල ගස්වැල් කුරුළු නාද ඇහෙන්නේ නැහැ නේද උඹලට ඒ ඇහෙන්නේ නැති බං කෙහෙලිය හිරේ හින්දා පොඩක් තේරුම් ගනින්න. ඒ නිසා කෙහෙලියව නිදහස් කළ යුතුයි කියන පළවෙනි තර්කය තමයි මේ පරිසරය රැක ගැනීම සඳහා වහවහ කෙහෙලිය නිදහස් කළ යුතුයි කියලා අපි අදාළ බලධාරීන්ට යෝජනා කරනවා. දෙවෙනි එක තමයි ඔච්චර පවුද මචං කෙහෙලිය. බන්ධනාගාර ගත කරන්න කියපු ගමන් බන්ධනාගාරයටවත් නොගිහින් කෙලින්ම ගිය රෝහලට කොච්චර අසනීපයක් ඒ මිනිහයාට ඇති කියලා හිතලා බලහල්. නිකන් බන්ධනාගාරයට යන්නවත් නැතුව හදිස්සියේ රෝහලටම ගෙලින්ම යනවා කියන්නේ කොයිතරම් අසනීප තත්ත්වකින්ද මේ මිනිස්සයා ඇත්තේ සදාචාරයේ සංස්කෘතිය සભ્યත්වයේ ගරු කරන જાතියක් විදිහට අපි මේ රටේ පාරක බලුකුක්ෙක් මැරලා හිටියා ඇක්සිඩන්ට් වෙලා හිටියා ගෙවල් වලට අරගෙන ගිහිල්ලා පත්තු බඳින තුවාල වලට බෙහෙත් දාන જાතියක් වෙච්ච අපි අපේ හිටපු සෞඛ්‍ය ඇමතිතුමා මෙච්චර
හිත විනායන්නේ. මෙච්චර අසාධ්‍ය රෝගයක් තියෙද්දි බන්ධනාගාර රෝහල වගේ තැනක සිරගත කරපු එක ජාතියක් වශයෙන් උඹල හිතනවාද සාධාරණයි කියලා. ඒ මිනිස්සයාට බං බන්ධනාගාරයට යන්න තරම්වත් අතපය වාරු තිබ්බේ නැහැ. බල මේ රටේ කිසිම සංවේදී භාවයක් නැති අර තව මිනිහෙක්ගේ අසනීපයක් අඳුරන්නේ නැති දුකක් කනගාටුවක් තේරෙන්නේ නැති තැනට මේ සමාජය පත් වුණේ කොහොමද? එක එක YouTubersලා ඔය Facebook එකේ ඉන්න එක එක ඒ මිනිස්සයාට අපහාස කරාට ඇත්තට මේ මිනිස්සයා බං උසාවියෙන් කෙලින්ම රෝහලකට යන්න තරම් ලොකු අසනීපකින් ඉන්න වා ඉන්නවා කියන එක අමතක කරන්න එපා. මේ අපේ රටේ සංස්කෘතිය සදාචාරය ගැන පොඩ්ඩක් හිතපල්ලා, අපේ ගුණවගාවන් වලට මොනවද උනේ කියලා හිතපල්ලා. ඒ වගේ මිනිස්සේ රෝහල් ගත කරාම උඹලා ඒකත් විහිළුවට ගන්න තරම් නරක තැනකට පත් වෙච්ච කියන මට තියෙන කනගාටුව. තුන්වෙනි කාරණාව තමයි මචං, දැන් ඔය ප්‍රශ්නගත එන්නත අරගෙන එන්න කැබිනට් පත්‍රිකාව දාලා තියෙන්නේ කෙහෙලිය රම්බුක්වැල්ල මහත්තයාට. ඒතර කෙහෙලිය රම්බුක්වැල්ල කැබිනට් පත්‍රිකාව දාපු එකේ අදාළ ලිපිගොනු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව සහ උසාවි විසින් හොයමින් ඉන්නවනේ. දැන් ඒ ලිපිගොනු ටික හොයාගන්න නැහැලු. ඒ ලිපිගොනු ටික නැහැලු. ඉතින් එතනත් වැරද්ද තියෙන්නේ, එතනත් අවුල තියෙන්නේ මචං. මේ කෙහෙලිය හිරේ ඉන්නේනේ. ඒ මනුස්සයා gedara hitiyana oy file tika hoyala denowani. E nisa me parikshana vidimat kirimata awashyana. Me parikshana niweradi margayata gannana. Apita keheliyawa eliyata ganna wenawa. Mokada keheliyawa eliyata gattana keheliya danna yadinne oy file tika tiyena tana. Apita puluwanne keheliya rambukalla mahatthayata kiyala e athuru dahan wela kiyala kiyana file tika hoya ganna kiyala keheliya mahatthayata kiyan. E nisa keheliya rambukalla eliyata awanam me ෆයිල් ටික හොයාගන්න අපිට පුළුවන් වෙනවා. එතකොට අපිට සැක හිතන්නත් වෙනවා මෙහෙම මේ කෙහෙලියව සිරගත කරලා තියෙන කුමන්ත්‍රණයක ප්‍රතිඵලයක් විදියට මේ ෆයිල් ටික හොයාගන්න බැරි වෙන්න කුමන්ත්‍රණයක් විදියට කෙහෙලියව අවධානය වෙනතකට යොමු කරලා ෆයිල් ටික හොයාගන්න එක මගහරින්න වගේද දන්නෙත් නැහැ. හතරවෙනි කාරණාව, පහුගිය කාලේ කෙහෙලිය රමුකැල්ල මහත්තයාට මේ සම්බන්ධව චෝදනාව එල්ල වුණා. එතුමා ඔය යම් යම් රූපවාහිනී නාලිකාවලට ඇවිල්ලා කිව්ව කතා ටික බැලුවාම එතුමා කොච්චර නිර්දෝෂී පුද්ගලයෙක්ද කියලා මට බැලූ බැල්මට ඒ වැඩසටහන බලනකොට අපි එතුමා කොච්චර ලස්සනට ඒවා පැහැදිලි කරාද. එතුමා මේ වගේ වංචාවකට සම්බන්ධ නැහැ කියලා. ඇත්තටම බැලුවාම ඒ පරණ වැඩසටහන අරගෙන බැලුවාම මේ සිද්ධිය වෙච්ච දවසේ චෝදනා එල්ල වෙච්ච දවස්වල එතුමා කරපු රූපවාහිනී වැඩසටහන් බැලුවාම මචං වෙන්ඩ රූපිඩක් වගේ අපේ හදවත් උණු වෙලා යනවා. එතුමා කොච්චර නිර්දෝෂී, කොච්චර අවංක, කොච්චර අහිංසක, කොච්චර ප්‍රගතිශීලී, කොච්චර මේ රටේ මහජනයාට ආදරය කරන ජනහිතකාමී පාලකයෙක්ද කියන එක. ඒ නිසා කෙහෙලිය රම්බුක්වැල්ලව නිදහස් කරන්න කියලා අපි යෝජනා කරනවා. කෙහෙලිය රම්මේ සියලු ප්‍රධාන කාරණා හතර සලකා බලලා කෙහෙලිය රම්බුක්වැල්ලව නිදහස් කිරීම තමයි වඩා හොඳ කියලා තමයි ගුණේ අයියාගේ අදහස. බලර මොහොත අවුලක් ගියාද? නෑ. රයිට්. ඉතින් මචං ඒ ඊයේ හන්දාවේ මම ලිප්ටන් වටරවුම ගාව උද්ඝෝෂණයක් කරනකොට මම කියපු ටික මම ඊයර හීනෙන් දැක්ක ඒ ටික තමයි මං අර කිව්වේ. දැන් ඇත්තටම මට හිතෙන ටික මං කියනවා. ඇත්තටම මට හිතෙන ටික දැන් කියනවා. අර මං ගියේ හීනෙන් දැකපු ටිකක් කිව්වේ. මොනවාද පළවෙනි එක? ඒ තමයි දැන් ලංකාවේ මේ මීට කලින්ත් අපි මේ වගේ ඒවා දැකලා තියෙනවා. ඇත්තටම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට මේ සිංහයා වගේ ආපු කෙහෙලිය, හරි උසාවි දවසේ උසාවියර නිකන් සිංහයා වගේ ආපු කෙහෙලිය කොහොමද නිකන් සිරගත කරනකොට එකපාරටම බන්ධනාගාරගත කරන්න කිව්ව ගමන් ඇඟපන නැති වෙලා ස්පිරිතාලෙට යන්න ඕනේ වගේ එකක් හැදෙන්නේ. සහ මේ මෙහෙරිය සීරියස් කතාවක්. ඒ තමයි දැන් ලංකාවේ දේශපාලඥයෝ විතරක් නෙවෙයි ලංකාවේ එතනින් පල්ලෙහා නිලධාරීන් කොච්චර දූෂිතද, ලංකාවේ පරිපාලනය කොච්චර දූෂිතද කියන එක තහවුරු වෙනවා. ඒ තමයි දැන්
කවුරු හරි වෛද්‍යවරයෙක් බන්ධනාගාරයේ අදාළ වෛද්‍යවරයෙක් කෙහෙලියට බරපතල රෝගයක් තියෙනවා බන්ධනාගාරයේ ඉන්න හොඳ නැහැ මෙයාව රෝහල්ගත කරන්න ඕනේ කියලා සහතික කරන්න ඇතිනේ දැන් ඒ සහතික කරපු දොස්තර කවුද එතකොට එහෙම සහ දැන් බැලු බැල්මන අපිට මතු පිටින් පේන එකයි ඒ දොස්තර මහත්තයා කිව්ව එකයි දෙකක් වෙලානේ දැන් තියෙන්නේ එතකොට ලංකාවේ නිලධාරී පැලැන්තිය වෛද්‍යවරු වේවා ලේකම්වරු වේවා සංස්ථාවල සභාපතිවරු වේවා එක පැත්තකින් මේකෙ වෙන දේශපාලන කියවීමක් තියෙනවා මචංලා ඒ තමයි ලංකාවේ නරක මේ රට මේ තත්ත්වයට අපි හැමදාම කියන එක රට මේ තත්ත්වයට පත් කිරීම සම්බන්ධව වගකීම දේශපාලඥයන්ට විතරක් දාලා පැත්තකට වෙන්න බෑ කියන එක හොඳ උදාහරණයක් තමයි මේක. ඒ තමයි කවුරු හරි වෛද්‍යවරේ බන්ධනාගාරයේ ඇතුළෙන් මම දන්න විදිහට නිර්දේශ කරන්න ඕනේ නේ මෙයාව බන්ධනාගාර රෝහලට දාන්න ඕනේ කියලා. ඒතොර ඒ නිර්දේශ කරපු වෛද්‍යවරයා කවුද? ඒතොර උන් තක්කඩි නෙමෙයිද? ඒක පළවෙනි කාරණාව. දෙවැනි එක තමයි මේ කෙලිය රඹුත් කැල්ල කැබිනට් පත්‍රිකාව දාලා තියෙනවලු මේ ඔය ප්‍රශ්නගත එන්නත සහ ඔය තව ඊට කලිනුත් අර මිනිසුන්ගේ අස්සන්ද වුණා. එහෙම එහෙම තිබුණානේ ප්‍රශ්න ගණනාවක්. මේ ඒ වෙලාවේ කැබිනට් පත්‍රිකාව දාලා තිබුණලු හදිසි මිලදී ගැනීම කියලා ඖෂධ වර්ග 182ක්. මං කල්පනා කරා මචං ඊයේ නිකන් ඉන්න ගමන් මොනවද මේ හදිසි මිලදී ගැනීම කියන්නේ කියලා. හදිසි මට හිතන විදිහට දැන් මට තේරෙන විදිහට හදිසි මිලදී ගැනීම කියන්නේ ලංකාවේ ඇමතිවරු කරන්නේ හදිසි මිලදී ගැනීම කියන එක. ඒ වචනේ තේරුම හරියි. හදිසි මිලදී ගැනීම කියන්නේ මචං මේ ඇමතිවරුන්ට සල්ලි හදිසි වුණාම කරන මිලදී ගැනීම වෙන්න පුළුවන් කියලා මට දැන් නිකන් හිතෙනවා. මේ ඇහෙන ප්‍රවෘත්ති අනුව. එතකොට 182ක් බෙහෙත් වර්ග හදිසි කියලා කියලා බෙහෙත් වර්ග 9ක් තමයි හදිස්සි අරගෙන තියෙන්නේ කොච්චර හදිස්සිද කියනවනම් මේ බෙහෙත් ටික ලංකාවේ රෝහල් වලට කොච්චර හදිස්සියක් තිබ්බද කියනවනම් හදිසි මිලදී ගැනීමකට ගත්ත බෙහෙත් කොච්චර හදිස්සිද කියනවනම් මේ බෙහෙත් ටික එන්න මාස 5ක් ගිහිල්ලා තියෙනවා හරිද ඉතාලම හදිස්සිය එතකොට ඇත්තටම හදිස්සි බෙහෙත්ද සල්ලිද කියලා තමයි තව ටිකක් අපි ගැඹුරට කල්පනා කරගෙන යනකොට කල්පනා කරන්න වෙන්නේ කොහොම වුණත් මේ ඔය ඔය හදිසි මිලදී ගැනීම යටතේ ගත්ත ප්‍රශ්නගත ඔය කියන සියලු ඖෂධ එන්නක් වලින් මේ රටේ මිනිස්සුගේ අස්සන්ද වුණා කියලා අපි අහලා තියෙනවා. මැරුණා සමහර මිනිස්සු. මම මේ මොහොතේවත් තවමවත් කියන්නේ නැහැ කෙහෙලිය රඹුක් වැල්ල මේ වැඩේට වැරදිකාරයෙක් කියලා. ඒකට හේතුව අධිකරණයක් ඉස්සරහා සාකච්ඡා වෙන ප්‍රශ්නයකට එළියේ ඉඳලා නීතිය ගැන ගැඹුරු පුළුල් අවබෝධයක් නැති මං වගේ මිනිහෙකුට කෙහෙලිය තමයි වැරදිකාරයා කියලා කියන්න සදාචාරාත්මක අයිතියක් නැහැ YouTube එකක් කැමරාවක් තිබ්බ පළියට. හරි? අපි මේ කතා කරන්නේ දැනට කෙහෙලිය සම්බන්ධයෙන් හැදිලා තියෙන තොරතුරු ජාලාව ඇතුලේ තියෙන තොරතුරු ටික විතරයි. හරි? යම් හේකින් හෙටයි කියන දවසේ කෙහෙලිය රඹුක් වැල්ල මේ සියලු චෝදනාවලින් නිදොස් කොට නිදහස් වුණොත් වැරදි නෑ කියලා සාධාරණ ක්‍රමයකට අධිකරණයක් ඉස්සරහ ඔප්පු වුණොත් අපි මේ ප්‍රකාශය ඉල්ලාස් කරගන්නවා. හරි අදාළ වැරදි කරුවන්ට තමයි මේ ටික අදාළ. එසම මේ අපි කතා කරන්නේ කෙහෙලිය රඹුක් වැල්ල සම්බන්ධව එළිය හැදිලා තියෙන කතා ටික විතරයි. නැතුව මේ චූදිතෙක්ව වැරදිකාරයෙක් කරන්න ගුණ අයියට කිසිම අයිතියක් නෑ කියන එකත් කියනවා. මොකද මාධ්‍ය සදාචාරය කියන එක පිළිබඳව යම් අදහසක් අපිටත් තියෙන නිසා කොහොම වුණත් මම කියාගෙන ආවේ ඔය ගෙනාවු එන්නත් සමහර ඖෂධ වර්ග නිසා මැරිච්ච ඇස්සන්ද වෙච්ච සංකූලතා ඇති වෙච්ච විශාල පිරිසක් මේ රටේ ඉන්නවනේ. මහත්වෙව් අදාළ රාජ්‍ය නිලධාරීන්ටයි ඇමතිවරුන්ටයි ඔක්කොටම අපි මේ කියන්නේ මහත්වරුනේ ත්‍රස්තවාදීන්ටත් තියෙනවා යුද්ධ කරනකොට ස්ටෑන්ඩඩ් එකක්. හරි දින යුද්ධෙදි කරන්නේ දිනන්න තමයි. හැබැයි ඒකෙත් උන් තියාගෙන ඉන්නවා යම් යම් ප්‍රමිති. අර ජනප්‍රිය කතාවක් තියෙනවා ප්‍රභාකරන්. ප්‍රභාකරන් කියන්නේ හොඳ මිනිහෙක් නෙවෙයි. හැබැයි ප්‍රභාකරන් ලංකාවේ විශාල වශයෙන් මිනිස්සු ඝාතනය කළා. ළමයි දරුවෝ ජීවිත දහස් ගණනක් ඉවර කරපු ත්‍රස්තවාදියෙක්. හැබැයි ප්‍රභාකරන්ගේ තිබුණා යම් යම් යුද්ධයේ ඇතුළේ එතික්ස්. ඒ තමයි ප්‍රභාකරන් ප්‍රතිපත්තියක් විදිහට අපි අහලා තියෙනවා වතුරට වහ දාන්න හැල්ලු. ඒක ප්‍රභාකරන්ගේ ප්‍රතිපත්තිය.
හරි නැත්තම් ප්‍රභාකරන්ට මිනිස්සු මරන්න වතුර ටැංකි වලට වහලා දානවා වගේ කරන්න පුළුවන්. හරි එහෙම එහෙම මේ මේ ප්‍රතිපත්තිමය රාමුවක් තියෙන ඕනම නරක මිනිහෙකුට. දැන් ලංකාවේ පාතාලය ගත්තත් එහෙමයි. හරි පාතාලය ගත්තත් ලංකාවේ පාතාල කණ්ඩායම් අතර අතර කොච්චර සටන් තිබ්බත් හරි වැරදිලා මොනව හරි අතපසු වීමකින් වුණොත් මිසක් පුංචි උන්ට වෙඩි තියන්නේ නෑනේ දරුවන්ට ගෙවල් වල. උන් නිතරම උන් එරියස් එක කවර් කරගන්නේ තමන්ගේ ප්‍රධාන සතුරා එක්ක විතර. ගෙවල් වලට ඇවිල්ලා පොඩි උන්ව කපලා කොටලා වෙඩි තියලා මරලා යන්නේ. ඒක එච්චර නරක තැනක වුණත් තියෙන අවම සදාචාරයක්. හරි. හැබැයි තමුන්නාංශේලා කවුරු හරි නිලධාරීන් හරි දේශපාලඥයෝ හරි හොරගම් කරනවා කියලා අපි දන්නවනේ මේ රටේ. හරි පාරවල් හදනකොට කොමිස් ගන්නවා ලොකු ලොකු කොන්ත්‍රාත් වලින් කොමිස් ගන්නවා ඒවා නිකන් හරි සරලයි සාධාරණයි හරි සාධාරණ නෑ සරලයි සාධාරණ නෑ සමාවයලා සරලයි ලංකාවේ ජනප්‍රියයි ජනප්‍රියයි හරි ලංකාවේ මහා පරිමාණ ව්‍යාපෘති වල ඉඳලා ගමේ පුංචි පුංචි කොන්ක්‍රීට් කරන පාර දක්වා ගසා කනවා කියන එක ජනප්‍රිය සත්‍යය හැබැයි මිනිසුන්ගේ බෙහෙත් ටිකට වස දාලා කවුරු හරි එකෙක් හොරගම් කරා නම් මිනිසුන්ගේ ඇස්සන්ද වෙන තැනට ඖෂධ ගෙනල්ලා කවුරු හරි එකෙක් ඒකෙන් හොරකම් කරා නම් ස්නායු රෝගීන්ට දෙන එන්නතකින් හොරකම් කරා නම් තොපිට එන ගානවා මාත්‍යෝ සරලව කියන්න තියෙන එච්චරයි තොපිට එන ගානවා කවුරු හරි එකෙක් එහෙම කරා නම් කවුද කෙහෙලිය රමුකල්ල බන්ධනාගාරගත වෙන්න කියපු ගමන් රෝහල්ගත වීම ගැන නම් අපිට ලොකු ප්‍රශ්නයක් නැහැ මොකද අපි කාලයක් තිස්සේ දකිමින් ඉන්නවා ලංකාවේ අපිව පාලනය කරන්නේ ලෙඩ්ඩු තමයි කියලා. හරි ලෙඩ්ඩු තමයි අපිව පාලනය කරමින් ඉන්නේ. ඒක තමුන්නාසලට සෑහෙන ලෙඩ තියෙන බව පේනවා. එකම දේ තමයි මේ තමුන්නාසලා රෝහල්ගත වෙන්න තිබුණේ මීට ගොඩක් ඉස්සර. මේ ඔච්චර අසනීප තියාගෙන මේ දේශපාලනය කරපු එක තමයි වැරද්ද. හරි ඔගොල්ලෝ ශාරීරිකවත් ඉතාම දුර්වලයි මානසිකව ඉතාම දුර්වල නිසා තමයි මේ බෙහෙත් ටිකෙන් පවා හොරකම් කරන්න හිතනවා වගේ මානසිකත්වයක් එන්නේ. මනස ශක්තිමත් මිනිහෙකුට සදාචාරයේ සංස්කෘතිය ගැන අදහසක් තියෙනවා. හරි හොරකමේ වුණත් පොලිටියක් තියෙනවා. ඒ නිසා මේ අපිව පාලනය කරමින් ඉන්නේ ලෙඩ්ඩු ටිකක් කියන එක ඔප්පු වෙනවා. එකක් තමයි මේ රට මේ පත් වෙලා තියෙන තත්ත්වය අවුරුදු 75ක් තිස්සේ විවිධ ලෙඩ්ඩුන් විසින් පාලනය කිරීම නිසා. හරිනම් එහෙම ගත්තහම ඔය 225 ඇතුලේ සහ හිටපු විශාල පිරිසක් දැනටත් රෝහල් වල ඉන්න ඕනේ කියලා තමයි මේ රටේ මිනිස්සු කියමින් ඉන්නේ. ඊළඟ කාරණා තමන්ගේ පක්ෂයේ වුණ පළියට තමන්ගේ ආණ්ඩුව බේරාගත යුතුයි කියන පදනමට තමන්ගේ එකෙක් කියන හැඟීමට තමන්ගේ වරිග එකෙක් කියන හැඟීමට පාර්ලිමේන්තුවේ ඉන්න තක්කඩින් වෙනුවෙන් අත උස්සනවද කියලා පාර්ලිමේන්තුවේ ඉන්න 225ට හිතන්ඩ අලුත් දොරක් ඔන්න ඇරලා තියෙනවා. අපි දන්නවා කෙහෙලිය රඹුක්කැලලට විරුද්ධව විශ්වාසභංග යෝජනාවක් ගෙනා. ඒ විශ්වාසභංග යෝජනාවට ඒ කියන්නේ විශ්වාසභංග යෝජනාවට විපක්ෂව ඒ කියන්නේ කෙහෙලියට පක්ෂව පාර්ලිමේන්තුවේ අත උස්සපු සියලු මන්ත්‍රීවරු ඇමතිවරු අත ඉස්සුවේ මේ සිද්ධියේ ඇත්ත දැනගෙනද නැත්තම් තමන්ගේ ආණ්ඩුවේ එකෙක් කියන හේතුව පදනම් කරගෙනද? ඇත්ත කතාව මහත්තයෝ තමන්ගේ ආණ්ඩුවේ එකෙක් හින්දානේ මේ සිද්ධිය ඇත්ත දැන්නේ. මේ සිද්ධිය දැන් ඇත්ත දැනගත්තාම මේ අත උස්සපු තමුන්නාන්සිරට විලිලැජ්ජාවක් එන්නේ නැද්ද කියලාත් අපි අහන්න කැමතියි. තමන්ගේ පක්ෂේකාවෙච්ච පළියට මේ රටේ මිනිසුන් ඇස්පනා පිට පෙනිපෙනි මිනිවලට දක්වන්න බෙහෙත් ගෙන්නුවා නම් එහෙම ගෙන්නපු එකෙක් වෙනුවෙන් අත උස්සපු එක ගැන තමුන්නාන්සිරට ලැජ්ජාවක් නැද්ද? වගවීමක් නැද්ද? මේ රටේ 2 කෝටි 20 ලක්ෂයක් වෙච්ච පුරවැසියෝ තමුන්නාන්සිරාව පාර්ලිමේන්තුවට යවුවේ ඔය ටික කරන්න. තමන්ගේ වරිගේකා රකින්නද මිනිහ පුරවැසියන්ට රටවැසියන්ට හෙන ගැහුවත් කමක් නැහැ කියලා. අමතක කරන්න එපා මේ රටේ 2 කෝටි 20 ලක්ෂයක් මිනිස්සු ඉන්නවා. පාර්ලිමේන්තුවේ ඉන්නේ 225යි. මුගක් മന്ത്രിවරුන්ට අමතක වෙලා තියෙන්නේ ඕක. 225යි පාර්ලිමේන්තුවේ ඉන්නේ. 2 කෝටි 20 ලක්ෂයක් ඉන්නවා ජනගහනය. තමුන්නාන්සේලා මතක තියාගන්න තමුන්නාන්සේලා ලක්ෂයකට එක නියෝජිතයයි ඉන්නේ දල වශයෙන්. මිනිස්සු ලක්ෂයකට එක മന്ത്രിවරයයි ඉන්නේ. මිනිස්සු ලක්ෂයකට දල වශයෙන්.
තමුන්නාසලා අවම වශයෙන් මේ රටේ මිනිස්සු ලක්ෂයක් නියෝජනය කරනවා. ඒ හැම මිනිහෙක්ගේම අනාගතය සම්බන්ධව ජීවිතය සම්බන්ධව තමුන්නාසලට වගකීමක් තියෙනවා. නැතුව තමන්ගේ රැහේ එකා රකින්න එක තමන්ගේ ආණ්ඩුව බේරගන්න ඕන තක්කඩියෙකුට අපතේකුට ඌවෙනුවෙන් අත උස්සන එක හෘදේ සාක්ෂිය එකඟද කියලා දැන්වත් ඔය අත උස්සපු කට්ටිය කල්පනා කරලා බැලුවනම් හොඳයි. මේ කියන සියලු ප්‍රකාශ අපි ඉල්ලාස් කරගන්නවා. කේරි රම්ක් කළා නිර්දෝෂී කියලා ඔප්පුනොත් කියන එකත් ආයිත් කියනවා. ආයිත් කියනවා. හැබැයි කේරි රම්ක් කළා වැරදිකාරයෙක් කියලා ඔප්පුනොත් මේ අත උස්සපු සියලු දෙනා මේ සාපරාදී අපරාධයට වග කියන්නේ. කේරියෝ බේරගන්න. ඒක තමයි ඇත්ත. ඒ හින්දා දැන් මින් ඉස්සරහටවත් තමන්ගේ අත උස්සනකොට අතත් එක්ක පොඩක් මොලේට ඉස්සලා තට්ටු කරලා බලලා හෘදේ සාක්ෂියට අත දීලා බලලා තමන්ගේ අත පාර්ලිමේන්තුව ඇතුලේ ඉස්සුවනම් හොඳයි. නැත්තම් යන ලෝකෙකටත් වලවල් වලටත් වැස්ස වෙලාවල් වලට අකුණු ගහන්න ඉඩ තියෙනවා කියන එක මේ රටේ මිනිස්සු කියනවා අපිට ඇහිලා තියෙනවා. මම නම් එහෙම කියන්නේ නැහැ. හරි. ඒ වගේම නීතිඥ මහත්තුරු කෙහෙලිය රමුක්කැල්ල මහතා වෙනුවෙන් පෙනී සිටින පව්. අපි මේ නඩුවේ නීතිඥ මහත්තුරු විත්තිය වෙනුවෙන් කියලා තියෙන සමහර කාරණා බැලුවාම අපිට පේනවා මේ උන්නාන්සේලාට මේ කෙහෙලියෝ බේරගන්න කියන්න කරුණු නෑ වගේ එකක් පේනවා. එහෙම ගත්තාම මේ කොච්චර මුදලක් ගෙවලා වුණත් තමන් වෙනුවෙන් පෙනී සිටින නීතිඥ මහත්තුරුන්ව එච්චර අපහසුතාවයට පත් කරන්න එපා කියලත් අපි කෙහෙලිය රමුක්කැල්ල මහත්තයාගෙන් ඉල්ලා හිටිනවා. මේ රටේ මැති ඇමතිවරුන්ගෙන් අනාගතයේත් අපි ඉල්ලා හිටිනවා. මේක තමයි රටේ තියෙන තත්ත්වය. මිනිසුන්ගේ මතය අපි බලාගෙන ඉන්නවා. සැබෑ චූදිතයෝ සැබෑ වැරදිකාරයෝ වෙයිද කියලා අපි බලාගෙන ඉන්නවා. මේ රටේ පුරවැසියෝ බලාගෙන ඉන්නවා. මේක ඉතිහාසගත අවස්ථාවක්. ලංකාවේ පළවෙනි වතාවට මම දන්න විදිහට අමාත්‍යවරයෙක්ව සිරගත කරන්නේ අමාත්‍ය ධූරයක් දරමින් ඉන්න කාලවකවානුවක් තුල මගේ මතකේ නිවැරදි නම්. එතකොට මේක ඉතාම ලංකාවේ දේශපාලනයේ හැරවුම් ලක්ෂ්‍යය. ඒකට මේ රටේ පුරවැසි විශාල යුග මෙහෙවරක් කරා පෙළ ගැහිලා හිටියා, බලාගෙන හිටියා, උද්ඝෝෂණ කරා, මාධ්‍යවල පෙනී හිටියා. ඒ නිසා මේ හැම දෙයකින්ම අපි මේ සිදුවීමෙන් දුක් වෙනවා වගේම අපේ YouTube එක ගහන මේ රටේ පුරවැසියන්ට රටවැසියන්ටත් අපි පොඩි පණිවිඩයක් කියන්න කැමතියි. හැම කළු වලාවකම මචං රිදී රේඛාවක් තියෙනවා වගේ මෙච්චර අමාරු කාලෙක වුණත් අපිට යහපත් බලාපොරොත්තු තියාගන්න පුළුවන් තත්වයකුත් හැදෙමින් තියෙනවා. ඒ තමයි මහජනයා විසින් එල්ල කරන ලබන බලපෑම, මහජන පීඩනය කියන එක ලංකාවේ පරිපාලනයට, පරීක්ෂණ ආයතනවලට, පොලිසිවලට, මහජනතාවගේ ඉල්ලීම්වල බලපෑම දැනෙන්න පටන් අරගෙන තියෙනවා. එහෙම තමයි රටවල් වෙනස් වෙන්නේ. එහෙම තමයි රටවල් වෙනස් වෙන්නේ. ඒ නිසා අපි සුබවාදී ලක්ෂණත් මේ වැඩේ ඇතුලේ දකිනවා. ඒකයි මම කිව්වේ කළු වලාවලත් රිදී රේඛා තියෙනවා කියලා. කොහොම හරි මේක මහජන සටනක් වෙන්න ඕන දේ වෙලා ඉවරයි. හැබැයි මහත්තයෝ මේකේ සාධාරණේ ඉෂ්ට වෙච්ච දවසක මේ රටේ මිනිස්සු ප්‍රතිඥාපත්තු කරයි, කිරිබත් කයි, අදාළ මේකේ වැරදිකාරයෙක් ඉන්න බව පැහැදිලි, කෙහෙලිය හෝ කවුරු හරි ඒ ඇත්ත එක අහුවෙච්ච දවසර මේ රටේ මිනිස්සු යුද්ධයේ දිනපු දවසේ වගේ සන්තෝෂ වෙයි. ප්‍රභාකරන් මැරුණ දවසේ තිබ්බ සතුට තියෙන්නේ. ආන් ඒ සතුට තරම් මිනිස්සු මේ රටේ සතුටු වෙයි. තමුන්නාසලා කල්පනා කරලා බලන්න, තමුන්නාසලා මේ කාසි කොළවලට සල්ලි නැති මිනිස්සුනේ මේනි දෙයියනේ. ඕන තරම් සල්ලි තියෙන මිනිස්සුනේ. ජීවිතේ සියලු සැප සම්පත් ඉඳපු මිනිස්සුනේ. ඔය කියන නිලධාරීන්, ඔය කියන දේශපාලඥයෝ මේ ලෝකේ නොගිය රටක් තියනවද? කාපු නැති කෑමක් තියනවද? මේ රටේ විඳපු නැති පහසුකමක් තියනවද? නොගිය ස්ටාර් ලෙවල් හෝටලයක් තියනවද? නොගිය වාහනයක් තියනවද? මොනවද මේ තව තමුන්නාන්සේලා මිනිසුන්ගේ ජීවිත විනාශ කර කර හොයන්නේ? තමුන්නාන්සේලා ජීවිතේ ලෝක බරපතල පටලැවිල්ලක ඉන්නේ, අවුලක ඉන්නේ, මුලාවක ඉන්නේ කියලා තේරෙන්නේ නැද්ද? හරි, එක අතකින් මේ තමුන්නාසලට පිස්සු අපේ වාසන් වෙනවා ට්‍රැක පැනලා තියෙන්නේ. හරි, ඉතින් තමන් හදාගත්ත ලෝකවල අතරමං වීමේ ප්‍රතිඵල විදිහට තමුන්නාසලව රැස් කරගෙන ඉන්නේ පාප කර්ම, මිනිස් ජීවිතත් එක කරන සෙල්ලම දිහා අපි බලාගෙන ඉන්නවා. ස්වභාව ධර්මයේ නීතියක් තියෙනවා, රටේ නීතියක් තියෙනවා, හෘද සාක්ෂියක් තියෙනවා. මේ සියල්ලට එකඟව මේ ප්‍රශ්න
වඩා හොඳ විදිහට විසඳෙයි කියලා මේ රටේ පුරවැසියෝ බලන් ඉන්නවා. ඒ වගේම ගුණ අයියත් බලන් ඉන්නවා. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. ජයවේවා.